විනාඩි 5ක බියුටි රූටින් එකකට පස්සේ අද මං ඔයාලට පෙන්වන්නේ අඩු ඇඳුම් ප්‍රමාණයකින් ලස්සන ලුක්ස් කිහිපයක් හදාගන්නේ කොහොමද කියලා. Let's get started. මම සිලෙක්ට් කරගත්ත ඇඳුම් වර්ග කිහිපයකින් දවස් 5කට ලුක්ස් 5ක් ඔබට ලබා ගන්න පුළුවන් ආකාරයට මේ සකස් කරගෙන තියෙනවා. ඒ වගේම ග්‍රීන් කලර් බ්ලවුස් එකයි, වයිට් කලර් ටොප් එකයි, ඩෙනිම් ජැකට් එකයි, පින්ක් කලර් ටොප් එකයි ආදී වශයෙන් සිලෙක්ට් කරගෙන තියෙනවා. ඔෆිස් එකකට ලස්සනට අවුට්ෆිට් එකක් ලබා ගන්න පුළුවන් අඩු ඇඳුම් ප්‍රමාණයකින් ලස්සන ලුක් එකක් ලබා ගන්න ඔබත් try කරලා බලන්න. තවත් ඔබේ අදහස් හා යෝජනා චෝදනා තිබෙනවා නම් සඳහන් කරන්න. සියලු දෙනාටම ස්තුතියි වීඩියෝ එක නැරඹුවාට. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ස්තුතියි.